සුබ දවසක් වේවා ඔයාලා හැමදෙනාටම. අලුත් YouTube channel එකක් open කරා. සංගීතය ඉගෙන ගන්න කැමති හැමෝටම මුල ඉඳලා ඉගෙන ගන්න කැමති හැමෝටම මම හිතනවා මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. මේ දවස්වල කොරෝනා වසංගතයත් එක්ක අපේ පාසල් යන දරුවන් ගෙදරට තනි වෙලා ඉන්නේ. මෙයාලගේ අධ්‍යාපන කටයුතු කරගන්න විදිහක් නැහැ. ඉතින් සංගීත විෂයට අදාළ සියලුම කරුණු මේ YouTube channel එක ඔස්සේ ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉගෙන ගන්න දරුවන්ට විතරක් නෙමෙයි සංගීතයේ මුල ඉඳලා ඉගෙන ගන්න කැමති හැමෝටම මුල ඉඳලා මියුසික් කියන්නේ මොකක්ද කියන තැන ඉඳලා සරලව පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් හැමෝම මේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඉස්සරහට අපි මේ පාඩම් මාලාවත් එක්ක එකතු වෙමු. ගොඩක් ස්තුතියි හැමෝටම.